සියලු දෙනාට සුබ උදෑසනක් වේවා. උදේ පාන්දරම පොඩි ප්‍රශ්නයක් ආවා. උදේ පාන්දර විතරක් නෙවෙයි, මේ දවස් ටිකේම තිබ්බ ප්‍රශ්නයක්. විශ්ව බුද්ධ කාලයක් තිස්සේ මහණ වෙලා ඉඳලා පොඩි කාලේ, ඊට පස්සේ ටිකක් කරදණ්ඩ ලොකු වුණාට පස්සේ හෙන පිස්සුවක් නටලා චීවරයටත් ලොකු අගෞරවයක් කළා. පාර මහානායක හාමුදුරුවෝලා අනුනායක හාමුදුරුවෝලා එකතු වෙලා මුව සිවුර ගලවලා අයින් කළා. දැන් සිවුර නැතුව මේ සමාජ මාධ්‍ය වල ඉන්ටර්විව් බෝඩ් වලට ගිහිල්ලා තනි පිස්සුවක් නටනවා. එතකොට ඒකට වග කියන්න ඕන. ඕක ඉන්ටර්විව් හොඳම යූටියුබර්ස් වලින් හොඳම දැන්ට ඉන්න ඉහළම ඉන්න උදවිය ගිහිල්ලා ඌව ඉන්ටර්විව් කරනවා. ඒ වගේ පිස්සෙක් ඉන්ටර්විව් කරලා ඌ තව තවත් මොටිවේට් කරනවා. ඉරාට්ලා සන්නස්ගලලා එකතු වෙලා මූව තව තවත් මොටිවේට් කරලා මූව ඉහළටම දාන ඔය වගේ පිස්සෝ සමාජයෙන් අයින් කරලා අතු ගාලා දාන්න නැතුව උන්ව තවත් උස්සලා මොටිවේට් කරලා උඩින් තියන්න හදනවා. මේ උගේ අර පිස්සු වැඩ කරන්න උන්ට එකතු වෙලා උදව් කරනවා. පිස්සෙක් කියලා දැන දැනත් උන් ඌ ආතල් එකට අරගෙන ඌ කරන්නේ ඕන ගොන් හරකෙකුට තේරෙනවා උගේ ටාගට් එක. දැන් ලංකාවේ ප්‍රසිද්ධ වෙන්න හොඳම ටාගට් එක තමයි සිවුර. හරියටම ඉන්න උන්ට පපුවටම ගහන්න පුළුවන්. සිවුරට අගෞරවයක් කරවා දැන් ටක් ගාලා සෝෂල් මීඩියා වලට යනවනේ. මුගේ ටාගට් එක මූ බැලුවා, මූ කෙලින්ම ගැහුවේ සිවුරට ගහලා. මූ ටිකක් මොටිවේට් වුණා. මොටිවේට් වෙලා පොඩ්ඩක් මේ වෙලා සිවුර අතාරින්න වුණා. දැන් ඊට පස්සේ අනිත් අපේ සෝෂල් මීඩියා වල ඉහළින්ම ඉන්න ගොන් හැත් එකතු වෙලා මූව ඉන්ටර්විව් කරලා මූ එක්කගෙන ඇවිල්ලා මූව දැන් උස්සන්න හදන්නේ. ඈ ඇයි මේ ගොන් හැත්තට තේරෙන්නේ නැත්තේ මූ ගහන්නේ මූ කරන්න තියෙන අපකීර්ති ඔක්කොම බුදුදහමට කරලා, ඈ ආන්දරවල මෙහෙම කරනවා ඇයි අර එහෙම කරනවා ඇයි කියලා මූ කියලා, ඈ මුගේ මේ පිස්සු වැඩ තව තවත් මොටිවේට් කරලා දෙන්නේ කවුද? අපේම ඉන්න YouTube හොඳම YouTube එකේ ඉන්න හොඳම ඇවුන් ටික එකතු වෙලා මූව මොටිවේට් කර කර මූව ඉහළටම එක්කන් ගිහිල්ලා මූට වෙන්න තියෙන මූට යන්න තියෙන හොඳම තැනට මූව ගිහින් තියෙනවා. ඊට පස්සේ එකතු වෙලා ඌට බයිනවා. මේ ඒ වගේ ගොන් වැඩ කරන්න එපා. ඔය වගේ පිස්සන්ව ඉන්ටර්විව් බෝඩ් වලට ගෙනල්ලා කතා කරලා දැන් උන්ටත් මේ බැනුම්. ඈ උනුත් බැනුම් අහනවා, අරුත් බැනුම් අහනවා, ඔක්කොම බැනුම් අහන වැඩ. ඒ වගේ ගොන් වැඩ කරන්න එපා. ඔය වගේ පිස්සෝ ඉන්ටර්විව් බෝඩ් වලට ගෙනල්ලා මේ ඔකුන් ඉන්ටර්විව් කරන්න එපා. ආතල් එකකට ගණන් ගන්න එපා. ඌ අමු පිස්සේ. ඈ ඌ මහණ වෙලා ඉඳලා ඌගේ ටාගට් එකට යන්න බැලුවා. එහෙම යන්න අමාරුයි. ඊට පස්සේ කරන්න තියෙන හැම දේම කරලා ඌගේ ටාගට් එකට ඇවිල්ලා තියෙද්දි ඌව තව තවත් උස්සන්න නැතුව මේ ඕක ඔතනින් නතර කරලා දාන්න. පිස්සු ගොන් ආතල් ගන්න එපා. මේ බුදුදහම තව තවත් මේ නිගා කරන පිස්සන්ව මොටිවේට් කරලා උඩට ගන්න එපා.